Welcome back to my YouTube channel. ගොඩ දවසකට පස්සේ අලුත් ව්ලොග් එකකින් ඔන්න අපි ඔයාලා ගාවට ආවා. ඔව්, ඔයාලා තම්නේල් එකේ දැක්කා වගේ මේක එයාගේ බර්ත්ඩේ ව්ලොග් එක. බර්ත්ඩේ එකට කරන්න ලොකුවට ප්ලෑන් එකක් තිබ්බේ නෑ. මට ඕන වුණේ කොළඹ අවට අපි දෙන්නට යන්න පුළුවන් තැනකට යනවා කියලා. Finally I found this place. ඔව්, this is in Colombo. ඊට පස්සේ අපි දෙන්නා ඩ්‍රින්ක්ස් දෙකක් ඕඩර් කරා. ඔන්න ගයිස් අපේ ඩ්‍රින්ක්ස් දෙක ආවා. අපි ඉස්සෙල්ලාම චිකන් වින්ග්ස් තමයි ස්ටාර්ටර් එකක් විදිහට ඕඩර් කරේ. ඔන්න ඒකත් ආවා. ඊට පස්සේ අපි දෙන්නා පීසා එකක් ඕඩර් කරා. ඔන්න ඉතින් මං එයාට පොඩි සර්ප්‍රයිස් එකක් දුන්නා. අපි දෙන්න කාලා බීලා එයාගේ ගිෆ්ට් එක ගන්නයි මේ යන්නේ. මම සාමාන්‍යයෙන් යූෂුවලි එයාට කලින් ගිෆ්ට්ස් ගන්නෙ නැහැ. ඒක එයාත් එහෙමයි මමත් එහෙමයි. මං දන්නේ නෑ ඔයාලා කොහොමද කියලා. සමහර අය එහෙම තමයි කියලා මම දන්නවා. අපි දෙන්නත් ඒ වගේ. So this is his day. අපි දෙන්න ඉතින් ඩේ එක ඉවර කරලා ගෙදර ආවා. Bye guys. එහෙනම් ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙනකන් පරිස්සමට ඉන්න. Bye bye.